මං හැම වෙලාවෙම කියන දේ ලොකුවට හිතන්න පොඩිවට පටන් ගන්න. ගොඩක් දෙනෙක් ජීවිතේ ගමන පටන් ගන්න නැත්තේ බැරි නිසා නෙවෙයි, බය නිසා. ටයිට් රෝප් එක දන්නව නේද? ටයිට් රෝප් කියලා තියෙන ලණුවක් වගේ එකක් දාලා කම්බියක් දාලා ඒක උඩ ඇවිදින්න. පොළොවේ ඉඳන් අඩියක් උස්සලා ඔක ගහන්න. ඔයා කී පාරක් try කරයි. සමහරට ඔයාට ෆස්ට් ටයිම් යන්නත් පුළුවන්. බොහෝ දුරට පුළුවන්. ඒක ලොකු අමාරුවක් නෑ. බැරි වුණත් ඔයා try කරනවා. ඕකම මීටර් 100ක් උස්සලා ගහන්න. නික්කමටවත් try කරනවා. යන්න බැරි පුළුවන් පැත්තක තියන්න try කරන්නෙත් නෑ. ඇයි දැන්? මොකද්ද වෙනස? බය, වැටුණොත් කියන බය. අපේ ටාගට්ස් උස්සන්න උස්සන්න ලොකු වෙන්න ලොකු වෙන්න. උස වෙන්න උස වෙන්න. බය වැඩි, වැටෙන්න තියෙන තැන වැඩි. ඒ බයට තමයි ගොඩ දෙනෙක් අඩිය තියන්නේ. ජීවිතේ හොඳම දේ පොඩි ටාගට්ස් වලින් පටන් ගන්න. Tamanට පොඩ්ඩක් පොරොත්තු දෙන වැටුණත් කම මේ අඩිය වැටුණත් පොඩි දෙයක් වෙයි. එහෙම තැන් වලින් පටන් ගත්තොත් ඒ බය කියන එක නැති වෙනවා. ඊට පස්සේ අඩි 3ක් උස්සනවා, අඩි 6ක් උස්සනවා, අඩි 10ක් උස්සනවා. මොකද අපි යන ගමනත් එක්ක අපි යන උසත් එක්ක අපේ බයත් ඒ හා සමාන අඩු කරගෙන අපි ගියේ නැත්තම් ඒක යන්න වෙන්නේ නෑ. අපිට හිත දෙන්නේ නෑ ඒ ගමන යන්න. ඒ කරන්න පුළුවන් එකම විදිය ඒක try කරලා මේ try කරද්දි අර වගේ උසකට ගියොත් කෙරෙන්නේ නෑ. පොඩි තැන ඉඳන් පටන් ගන්න. ඒ නිසා අනිවාර්යෙන්ම ඕන් ටාගට් එකට යන්න පුළුවන්. මං හැම වෙලාවෙම කියන දේ ලොකුවට හිතන්න පොඩිවට පටන් ගන්න. පොඩිවට හිතන්නත් එපා. අරක පටන් ගන්න ඕනේ කවදා හරි මීටර් 100ක් උඩින් මං මේක ඇවිදිනවා කියන.